මගේ නම රුවන් මල්ශංකර්. මම ආයි කිරුළපනේ ඉඳන්. Riland skill development ආයතනය ගැන කිව්වේ මට දන්නා මුල සර් කෙනෙක්. මෙම ආයතනය ගැන කියනවා නම් වෙල්ඩින් සම්බන්ධයෙන් අපිට දැනුමක් ඇතුව හෝ නැතුව ආවොත් මෙතන ආයතනයෙන් අපිට හොඳ දැනුමක් ලබා ගන්න පුළුවන්. මේ ආයතනයේ අපිට මැෂින් එකක් හයි කරන විදිහේ ඉඳන් ගලවන විදිහ එතකොට තියෙන වෙල්ඩින් සම්බන්ධයෙන් තියෙන හැම දෙයක්ම කියලා දෙනවා. ඒ වගේම අපිට මෙතන පුරුදු කරන්න ඉන්න ගුරුවරු හරි හොඳ ගුරුවරු ඒගොල්ලෝ හැම වෙලාවෙම අපේ තියෙන වැරදි හොයලා බලලා තියෙන පොඩි වැරද්ද වුණත් අපිට කියලා දෙනවා. ඒ වැරද්ද නිවැරදි කරගන්න. ඒ වගේම කියනවා නම් මෙතන හොඳ ආයතනයක්. මේ වෙල්ඩින් සම්බන්ධයෙන් අපිට පුරුදු වෙන්න යනවා රිලෑන්ඩ් කියන ආයතනය. වෙල්ඩින් සම්බන්ධයෙන් කැමැත්තෙන් වෙල්ඩින් සම්බන්ධයෙන් ඉගෙන ගන්න කැමැත්තක් තියෙන කට්ටිය ඉන්නවා නම් වෙල්ඩින් සම්බන්ධයෙන් දැනුම ඇතුව හෝ නැතුව මෙම ආයතනයට ආවොත් හොඳ දැනුමක් ලබාගෙන මෙම ආයතනයෙන් පිට වෙන්න පුළුවන්කම තියෙනවා.